ආයිබෝවන් ඔයාලා හැමෝටම ෆොන්ඩන්ට් වලින් බේබි ෂූ එකක් හදාගන්න විදිය තමයි අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මම කපාගත්ත පතරන් දෙක. ඉතින් මේකේ ටෙම්ප්ලේට් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඉතින් කාඩ්බෝඩ් එකකින් මම මේ විදියට කපාගත්තා. ඊට පස්සේ මම සපත්තුව හදන ෆොන්ඩන්ට් එකට මේ වගේ ටයිලෝස් ටිකක් ඇඩ් කරා. දැන් මම ෆොන්ඩන්ට් එක මේ වගේ තොනී කරගෙන සපත්තුවේ යට කොටසින් මේ විදියට එක පැත්තක් කපා ගන්නවා. ඉතින් ඊට පස්සේ මම අනිත් සපත්තුවට මේ පතරම අනිත් පැත්ත හරවලා තමයි අනිත් සපත්තුවේ යට කොටස මේ විදිහට කපාගන්නේ. ඊට පස්සේ නැවතත් ඒ කලර් එකෙන්ම මම ෆොන්ඩන්ට් එකක් මේ විදිහට රෝල් කරගත්තා. ඉතින් දැන් සපත්තුවේ උඩ කොටස තමයි මේ විදිහට කපාගන්නේ. ඉතින් එක සපත්තුවකට පතරම මේ පැත්තට හරවලා මම කපා ගන්නවා. අනිත් සපත්තුවට මේ පතරම අනිත් පැත්තට හරවලා කපා ගන්නවා. ඉතින් පතරන් දෙකම කපා ගත්තට පස්සේ මම එක කොටසක් මේ විදියට අරගෙන එක සපත්තුවක අලව ගන්නවා. ඉතින් වතුර ටිකක් අරගෙන මම මුලින්ම කරන්නේ මේ සපත්තුවේ එජ් එකේ ධාරයේ වටේ තමයි මම වතුර ගන්නෙ. ඊට පස්සේ උඩ කොටස අරගෙන සපත්තුවේ ධාරය වටේට තමයි අපි මේක අලව ගන්න ඕනේ. ඉතින් මේක ගොඩක් පරිස්සමින් කරන්න ඕන වැඩක්. ඉතින් මේ විදියට අපි අත් දෙකෙන් අලලා මේක මේ විදියට කරනකොට එක පැත්තක් නැවෙනවා. ඒ විදියට ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් මේකට ටිෂු එකක් මේ විදියට අරගෙන සපත්තුවේ ඇතුළට ඔබලා ඊට පස්සේ සපත්තුව වටේට මේක මේ විදියට අලවගෙන යන්න. ඊට පස්සේ සපත්තුවේ එක කොනක මෙහෙම වතුර ටිකක් ගාලා මම මේ සපත්තුවේ පටියේ මුල කොටස අලව ගන්නවා. ඊට පස්සේ ඒක අනිත් පැත්තට අරගෙනත් ඒ කොනත් මම මෙහෙම සපත්තුවට අලව ගන්නවා. ඉතින් ඔයාලට මේ ටොපර් එක වේලෙනකන් මේ විදියට ටිෂු එකක් පොඩියට කඩලා මේක ඇතුළට මේ විදියට ඔබන්න පුළුවන්. එතකොට අපිට ටොපර් එක ලස්සනට වේල ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මට අවශ්‍ය වෙනවා ඒ පාටින්ම හීනි ෆොන්ඩන්ට් තීරුවක්. ඉතින් අපිට මේක අවශ්‍ය වෙන්නේ මේ සපත්තුවේ එජ් එකේ වටේට අලව ගන්න. ඉතින් සපත්තුවේ එජ් එක වටේට මම මේ වගේ වතුර ටිකක් ගාලා මේ හීනියට කපාගත්ත ෆොන්ඩන්ට් තීරුව මේ විදිහට අලව ගන්නවා. එතකොට සපත්තුව ගොඩාක් නීට් එකට පේනවා, ලස්සනට පේනවා. ඉතින් මේ විදිහට මම අනිත් සපත්තුවෙත් අලව ගන්නවා හීනි ෆොන්ඩන්ට් තීරුවක් කපලා මේ විදිහට සම්පූර්ණ වටේම අලව ගන්නවා. ඊට පස්සේ සපත්තු එජ් එක වටේට මම පොඩි ඩිසයින් එකක් තියන්න යන්නේ. ඉතින් මේ පොඩි පිහි අරගෙන අර අපි හීනියට අලවගත්ත ෆොන්ඩන්ට් තීරුවේ මේ විදිහට පොඩියට ඉරි පැටර්න් එකක් මම තියා ගන්නවා. එතකොට අපිට ඇත්ත සපත්තුවක ස්වභාවය වගේ ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම සපත්තු දෙක හදාගෙන ඉවරුණාට පස්සේ ඒ ටිකක් තද රෝස පාටින් මේ වගේ පොඩි මල් ටිකක් කපා ගන්නවා. ඊට පස්සේ මම සපත්තුවේ ඉස්සරහට මේ වගේ වතුර ටිකක් ගාලා මල් තුන ඉස්සරහෙන් අලව ගන්නවා. ඊට පස්සේ බෙල්ට් එක අයිනටත් මේ වගේ මම මලක් අලව ගන්නවා. ඉතින් ඊළඟට මම මේ අපි ඔබාගත්ත ටිෂු කැරි ටික මේ විදිහට අයින් කරලා දානවා. දැන් සපත්තුව අපිට හොඳට වේලිලා තියෙන්නේ. ඉතින් පැයක් විතර යනකොට මේ සපත්තුව හොඳින් වේලෙනවා. ඉතින් මේ විදිහට තමයි මම චූටි සපත්තු දෙක හදාගත්තේ. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා විශ්වාස කරනවා. කේක් හදන්න ඉගෙන ගන්න ඔයාලා හැමදාමත් මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට මේ වගේ ගොඩාක් වැදගත් වෙන වීඩියෝස් බලා ගන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්න. ඔයාලට සුබ දවසක්.